ඒ මොකද්ද මං උඹ ඔය කරන්නේ? කෑවනේ ඉතින් මම මේ කටුස් එකේ ෆොටෝ එකක් ගහ හිටියේ. පිස් වැඩ කරන්නේ නැතුව ඉඳපන් බා. වයිල්ඩ් ෆොටෝග්‍රැෆි කරන්න පුළුවන්ද ඕකේ? වයිල්ඩ් මොකා? දැන් උඹ ඔය කරන ෆොටෝග්‍රැෆි කැටගරි එකට කියන්නේ වයිල්ඩ් ෆොටෝග්‍රැෆි කියලානේ. මං කියනවාට ඔක්තෝබර් 13 14 15 BMICH එකට යමක්. ගිහිල්ලා ඒකේ තියෙනවා Image Expo 2023 කියලා ප්‍රදර්ශනයක්. ඒක තමයි දැනට තියෙන ලංකාවේ ලොකුම ඡායාරූප හා වෙළඳ ප්‍රදර්ශනය. ඒකට ගියොත් උඹට පුළුවන් කැමරා ගැන ඉගෙන ගන්න. කැමරා එකක් ගන්න. උඹේ ඔය ෆෝන් එකෙන් පුළුවන් දපන් වයිල්ඩ් ෆොටෝග්‍රැෆි කරන්න. නෑ. සිරාවට. ඒ විතරක් නෙමෙයි. ඒ දවස් තුන පුරාවට වයිල්ඩ් ෆොටෝග්‍රැෆි, පෝර්ට්‍රේට්, ලෑන්ඩ්ස්කේප්, ලයිටිං, එකී මෙකී නොකී හැම කැටගරි එකෙන්ම වර්ක්ෂොප් තියෙනවා ෆ්‍රී ඔෆ් චාර්ජ්. ඉතින් මේ එක්සිබිෂන් එක සම්පූර්ණයෙන් ෆ්‍රී. ඒක නිසා යමන් මාත් වෙනවා. එහෙනම් යමන් ඉතින්.